ආයුබෝවන් අද ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලපු රෙසිපි එකක් තමයි මේ කොහොමද ෆොන්ඩන්ට් අයිසින් එක හදන්නේ කියලා. ඉතින් බලමු මොනවද ෆොන්ඩන්ට් එක හදන්න අපිට අවශ්‍ය වෙන දේවල් කියලා. ඉතින් මුලින්ම අපිට අවශ්‍ය වෙන මම භාජන ටික පෙන්නන්නම්. මේ වගේ ස්ටේන්ලස් ස්ටීල් මේ වගේ භාජනයකුයි ඊට පස්සේ මේ වගේ පොඩි භාජනයකුයි තව අපිට උණු වතුර දාගන්න භාජනයකුයි තියන්න. මේක ලිපේ තියලා ඩබල් බොයිල් කරන්න අවශ්‍ය නැහැ. මම වල ලේසියෙන්ම හදාගන්න විදිය තමයි මේ කියන්නේ. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මේ විදියට කෑරුට්ටුවක්. මේකට ඇත්තටම අමුද්‍රව්‍ය යන්නේ අමුද්‍රව්‍ය 3යි. මම පෙන්නන්න මොනවද කියලා. අයිසින් sugar තියෙනවා. මේක හැබැයි හොඳට හලා ගන්න. හොඳට හලාගත්ත අයිසින් sugar. පැකට් එකකින් ගත්ත ගමන් ගන්න එපා. මොකද සමහරවිට කැටේ වගේ තියෙන්න පුළුවන්. එහෙම නැති වෙන්න මේක හොඳට මේ තියෙන්නේ හොඳට හලාගත්ත අයිසින් sugar. ඊට පස්සේ මේ තියෙන්නේ liquid glucose. ඕන කඩේක ඔයගොල්ලන්ට ගන්න තියෙනවා මේ විදිහට liquid glucose කිව්වම දෙනවා. ඒක අර ටිකක් අර ඝන කමින් වැඩි මේ ද්‍රාවණයක් වගේ මේක තියෙන්නේ. මේක liquid glucose ඕනේ. ඊට පස්සේ මේ තියෙන gelatin. මේ gelatin එක තමයි මේ ඔයගොල්ලෝ දැකලා ඇති ඕන තරම් කඩේ තියෙන gelatin පැකට්. මේ මම මගේ එක මේ විදිහට කඩුවට පස්සේ මේ වගේ බොටල් එකක දාලා ෆ්‍රිජ් එකේ දාලා තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ මාවෝ බටර්. ඒ කියන්නේ vegetable shortening. මේක අත්‍යවශ්‍ය නැහැ. ඒ උනාට තියෙනවා නම් මේක හොඳයි. මේක අපි ෆොන්ඩන්ට් එක හැදුවට පස්සේ අර ඇතුළට හුලං යන්නේ නැති වෙන්නේ ඒක වටේ කවර් කරගන්න තමයි මේක පාවිච්චි කරන්නේ. එතකොට දැන් අපිට අවශ්‍ය වෙන්නේ icing sugar, liquid glucose සහ gelatin. මේ තුනෙන් තමයි අපි අද හදන්නේ අමුද්‍රව්‍ය තුනකින්. ඉතින් මට අද මේ මගේ ස්කේල් එක කැඩිලා. ඉතින් ඒක නිසා මට මෙතන icing sugar කොච්චර තියෙනවද කියලා මෙෂර් කරගන්න බැරි වුණා. මම මෙන්න මේ මගේ මේ කප් එකෙන් මෙතන කප් 8ක් අරගෙන තියෙනවා icing sugar. ඒ විදිහට තමයි මම අද මේක මෙෂර් කරගත්තේ. ඒක ප්‍රශ්නයක් නැහැ අපිට icing sugar ටිකක් වැඩිපුර ගන්න. එතකොට ඉතුරුන ප්‍රමාණය අපව අපිට දාගන්න පුළුවන් අවශ්‍ය නැති ටික. ඉතින් මම අද හදන්නේ මෙන්න මේ තියෙන්නේ ටේබල් ස්පූන් එක. මෙන්න මේ ටේබල් ස්පූන් එකක ප්‍රමාණයක් තමයි මම අද පාවිච්චි කරන්නේ liquid glucose වගේම මේ gelatin. ඉතින් මේක මෙන්න මේ ප්‍රමාණය පාවිච්චි කරලා තමයි මම ඔයාලට අද පෙන්නන්නේ කොහොමද හදන්නේ කියන එක. හරි. අපි දැන් කොහොමද හදන්නේ බලමු. මේකට අවශ්‍ය වෙනවා උණු වතුර. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි මේ විදිහට liquid glucose එකෙන් මෙන්න මේ වගේ හැන්දක් පිරෙන්න අරගන්න. පිරෙන්න හැන්දක් අරගෙන ඔයාලට පේනවා ඇති එකේන හැටි මෙන්න මේ වගේ ප්‍රමාණයක් අරගන්න. අරගෙන මුලින්ම මේ භාජනයට දාගන්න. මේක හැලෙන්නේ නැහැ. අපි මේ විදිහට ඇඟිල්ලෙන් දාගන්න. දැන් මම ඊළඟට මේ තියෙන නටට හොඳටම නටපු උණු වතුර මම දැන් මුලින්ම මේ භාජනයට උණු වතුර ටිකක් දාගන්නවා. දාලා ඊට පස්සේ මෙතනට මෙන්න මේ පොඩි භාජනයට අපි දාගන්නේ මෙන්න මේ හැන්දෙන් හරියටම හැඳි 4මාරක ප්‍රමාණයක් දාගන්න උණු වතුර. මේ රෙසිපි එක වරදින්නේ නැහැ පොඩ්ඩක්වත් හරියටම හැදුවාම. මෙන්න මේ විදිහට දැන් මම හැඳි 4ක් දැම්මා. ඊට පස්සේ තව භාගයක්. භාගෙත් මේකෙන් බලලා මේ විදිහට 4මාරක ප්‍රමාණයක් දාගන්න. අපිට ඩබල් බොයිල් කරන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ දැකලා ඇති අනිත් රෙසිපි ගොඩක් ඒවායි තියෙන්නේ මේක ඩබල් බොයිල් කරනවා. එහෙම කරන්න අවශ්‍ය නැහැ. මේ විදිහ හොඳ නටන උණු වතුර එකක් උඩ තියලා අනිත් මෙතන මේසේ හැදි 4මාරක් මේ වතුර දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි ආයේ මේ විදිහට මෙන්න මේ හැන්දම අරගෙන මේකෙන් මේ තියෙන ජෙලටින් මේකෙන් මේ වගේ හැන්දක් පිරෙන්න හැන්දක් අරගෙන මේකට පොඩ්ඩක් දිය වෙන්න. එකම තැනට හලන්න එපා. මෙහෙම පොඩ්ඩක් ඒක දිය වෙන්න පුළුවන් විදිහට මෙහෙම හලා ගන්න. දැන් මේක මෙහෙම දිය වේගෙන යනකොට ඔයගොල්ලෝ මේක පොඩ්ඩක් දිය වුණාම මේ විදිහට කෑරට්ටුවක් අරගෙන හොඳට ජෙලටින් එක උණු වතුරේ දිය කරගන්න. මේ විදිහට හොඳට දිය කරගන්න ජෙලටින් එක.
දැන් මේ විදියට මේක දැන් අපි දිය කරගත්තට පස්සේ මේක අපි මේක උඩින් තියා ගන්නවා. දැන් මේ ලික්විඩ් ග්ලූකෝස් එක තියෙන්නේ. මේක නිකම්ම දාන්න එපා, පෙරලා දාන්න. මොකද සමහර අය ජෙලටින් දිය වෙලා තිබුණ නැත්නම් කැටි වගේ හිටින්න පුළුවන්. ඒක නිසා එහෙම නැති වෙන්න මේ හොඳට පෙරලා මේ විදියට දාන්න. දැම්මට පස්සේ අපි මේ දෙක හොඳට මිශ්‍ර කර ගන්න ඕනේ. ලික්විඩ් ග්ලූකෝස් එකයි ජෙලටින් එකයි මෙහෙම හොඳට දිය කරගන්න. මේක මේ හොඳට දිය වෙලා තියෙන්නේ. දැන් මේ හොඳට දිය වෙච්ච එකට අපි මේ විදියට මේ හලාගත්ත අයිසින් සුගර් ටික ටික එකතු කරන්න. එකපාර ගොඩක් එකතු කරන්න එපා. මොකද එතකොට ඕගොල්ලන්ට මේකේ අර අපිට අයිසින් ෆොන්ඩන්ට් එක හදන පදම වරදින්න පුළුවන්. එහෙම නැති වෙන්න චුට්ට එකතු කරලා මේ විදියට චුට්ට එකතු කරගන්න. මේව දිය කරන ගමන් ඔයගොල්ලෝ බලන්න ඇති මම මේකට මොකක්ද කියන්නේ ඔයාලා බලන්න ඇති මම මේකට මේ ඇයි ග්ලිසරින් එකතු කරේ නැත්තේ කියලා. මොකද ගොඩක් රෙසිපි වල ඔයගොල්ලෝ දැකලා ඇති ග්ලිසරින් එකතු කරනවා. ඉතින් ලංකාවේ මේ තියෙන කාලගුණේ ඒවත් එක්ක සමහරවිට වැස්ස කාලයකට වගේ ග්ලිසරින් එකතු කරොත් ටක් ගාලා ෆොන්ඩන්ට් එක අර දිය වෙන්න, වැක්කිරෙන්න, අර එළියෙන් තෙත වගේ අල්ලන්න, හයි වෙන්නේ නැති වෙන්න, ඇලෙන්න වගේ බලනවා. එහෙම නැතිව හදන්න අපිට මෙහෙම ග්ලිසරින් නැතුව හදන්න පුළුවන්. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් හොඳට අවුව තියෙන පායක දවසට නම් ඉතින් ග්ලිසරින් ටිකක් දැම්මට කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් මම මේ හදන්නේ ඔයගොල්ලන්ට වරදින්න නැති වෙන ලේසියෙන් හදා ගන්න පුළුවන් වෙන්න. මේ විදිහට අමුද්‍රව්‍ය තුනක් පාවිච්චි කරලා මේ විදිහට හදන්න. මේක ඇත්තටම ලේසි ඉක්මනට හදා ගන්නත් පුළුවන්. ඔයගොල්ලන්ට වරදින්නෙත් නැහැ. හරි දැන් මම මේක වාජනේ වතුර එකෙන් අයින් කරනවා. දැන් වතුර එක නම් නිවිලා මේ වෙනකොට මම මේ විදිහට අයින් කළා. ඊට පස්සේ මම මේ මෙතනට ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මම ටයිල් එකක් තමයි මේ පාවිච්චි කරලා තියෙන්නේ. මේ හොඳට පිරිසිදු කරගත්ත ටයිල් එකක් තමයි මේ තියෙන්නේ. ඔයාලගේ ගෙවල් වල හොඳ ටේබල් টොප් එකක් හරි නැත්නම් කිචන් එකේ කිචන් টොප් එක හරි හොඳට ක්ලීන් කරලා ගන්න පුළුවන්. නැත්නම් සමහර අයගේ ටේබල් එක තියෙනවා ටෙම්පර්ඩ් ග්ලාසස් ඒවා. ඒ වගේ එකක් අපිට පහසුවෙන් යූස් කරන්න පුළුවන්. ඉතින් හොඳට ක්ලීන් කරලා ගන්න. ක්ලීන් කරපු එකක මේ ෆොන්ඩන්ට් එක මේ විදිහට අනන්න ගන්න. දැන් මේ විදිහට භාජනය අනලා ඉවර වුණාට පස්සේ මම මේ විදිහට අයිසින් සුගර් ටිකක් දා ගන්නවා. ඉතින් මම ඒක නම් ඇත්තටම හිතේ මිම්මට දැම්මේ මේ විදිහට ටිකක් දාගන්න. ඉතින් මුතු එහෙම අතේ තියෙනවා නම් ඒව අයින් කරගන්න. මොකද ෆොන්ඩන්ට් එක අනනකොට ඒක අර අතේ මේ අත හොඳට මේ විදිහට අපි ෆොන්ඩන්ට් එක අනා ගන්න ඕන නිසා දැන් මෙන්න මේ හදපු ෆොන්ඩන්ට් මිශ්‍රණය මම මේකට මේ විදිහට දා ගන්නවා. මේකට හොඳ මේ වගේ ස්ටේන්ලස් ස්ටීල් වාජනයක් පාවිච්චි කරන්න. ප්ලාස්ටික් ඒ වගේ වාජන වල හදන්න යන්න එපා. මේ වගේ ස්ටේන්ලස් ස්ටීල් එකක් හරි නැත්නම් පෝසිලෙන් ඒ වගේ එකක් පාවිච්චි කරන්න. වීදුරු වගේ මිදෙන් පරිස්සමට පාවිච්චි කරන්න වීදුරු වගේ එකක් ගත්තොත් නම්. ඊට පස්සේ මේ විදිහට හැන්ඩ් එක ඇවිච්ච ඒවත් අපි මේ විදිහට අයින් කරලා ෆොන්ඩන්ට් එකටම දාලා මේක දැන් ටික ටික මෙහෙම අනා ගන්න තියෙන්නේ. මේක ඉතින් වෙලා යන්නේ නැහැ ඇත්තටම. බඩු ටික ටක් ගාලා ලං කරගත්තා නම් ඉක්මනට මේක හදා ගන්න පුළුවන් අවශ්‍ය වුණාම.
අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේකට බටර් චුට්ටක් මේ විදිහට එකතු කර ගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ හදපු මේ විදිහ අයිසින් sugar දැන් මේ මම හදපු අයිසින් sugar එක මට කේක්ස් වගේක් හදන්න මම මේ හදපු අයිසින් sugar එක බටර් හරි නැත්නම් මේ අයිසින් sugar වල තියෙන්නේ බටරුයි අයිසිනුයිනේ. එහෙනම් පොඩ්ඩක් මේකට මේ විදිහට එකතු කර ගන්න පුළුවන්. මේව අවශ්‍යම නැහැ. අර බටර් චුට්ටක් ආවම සමහරලාට රසවත් වෙනවා. ඉතින් ඒක නිසා අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් චුට්ටක් එක ගොඩක් එකතු කරන්න එපා. පොඩි ප්‍රමාණයක් එකතු කරගන්න. ඔක්කොම අයිසින් sugar එකපාර අනන්න එපාරට පේනනේ මම මේ පැත්තකින් තියාගෙන ටික ටික දදා අනන්නේ. මොකද මේ අයිසින් sugar වැඩි වුණොත් fondant එක හරියට ඇදෙන්නේ නැහැ මෙහෙම කැඩි කැඩි යනවා. ඉතින් එහෙම නැති වෙන්න ටික ටික අයිසින් sugar මේ දදා අනන්න. ඔයාලට දැන් පේනවා ඇති fondant එක හදලා ඉවරයි. දැන් මේ අතේ ඇලෙන්නේ නැහැ. මම අත එකපාරක්වත් හොදන්න උනේත් නැහැ. මේ පේනවනේ අතේ ඇලිලත් නැහැ. මේ බිම මම තිබ්බට ඒ ඇලෙන්නේත් නැහැ. ඉතින් මම අර fondant මේ හදන්න දාපු icing sugar වලින් තව ටිකක් ඉතිරි. මේ භාජනේ තව මෙන්න මේ වගේ ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මං හිතන්නේ අර වගේ කප්ස් 4ක ප්‍රමාණයක් ඇති මේක හදාගන්න. ඉතින් මම ටිකක් වැඩිපුර ගත්තා. කොච්චර යයිද දන්නේ නැති නිසා ඔයාලට පේන ඇති දැන් මම මේ අනද්දි මේසෙ ඇලෙන්නේ නැහැ. මේ හොඳට අතේ ඇලෙන්නේත් නැහැ. මෙන්න මේක තමයි අයිසින් එකේ fondant අයිසින් එකේ හරිම පදම මේ ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේන ඇති මම පෙන්නන්නම් මේ කැඩෙන හැටි බලන්න. හොඳට ඇදෙනවා මේ. හොඳට ඇදෙනවා. මේ එහෙම කැඩෙනවා මේ ඇලෙන්නේ නැහැ අප අපිට. මේ හොඳට හදන්නත් පුළුවන් ඒක ආයේ විදියට. එතකොට මම ඔයාලට කලින් කිව්වා නේද මාව යූස් කරන්නේ මොකටද කියනවා නම් මෙහෙම දැන් fondant එක හැදුවට පස්සේ අපිට මේක එළියේ තියලා තියන්න බෑ. මොකද මේක හුලං වැදිච්ච ගමන් ටක් ගාලා හයි වෙන්න බලනවා. ඉතින් ඒක නිසා අපි මේකට අපි කියන්නේ vegetable shortening. ඉතින් මේ මාව එක අපි යූස් කළා මේක හොඳට බටර් වලින් මාව බටර් වලින් අපි fondant එක cover කරනවා. අපිට මේක ටික වෙලාවක් දැන් උදේ හදලා හවස නම් මේක fondant cover කරන්නේ අපි හොඳට මේ විදියට මේ අපි හදපු බෝලේ fondant බෝලේ මෙහෙම හොඳට මාව බටර් වලින් cover කරලා clean wrap එකකින් වහලා තියන්න. ඉතින් ඔයාලා හැමෝටම සමහරට clean wrap නැති වෙන්න පුළුවන්. ඉතින් clean wrap නැති කෙනෙක් නම් හොඳට හුලං යන්නේ නැති විදියට ziplock bag එකක හරි නැත්තම් හොඳට ප්ලාස්ටික් කවර් තියෙන්නේ ඒ වගේ එක හරි නැත්තම් එහෙමත් නැත්තම් lunch sheet එකකින් හොඳට කවර් කරලා තියන්න. එතකොට මේක හුලං වදින්නේ නැහැ. මෙහෙම ඔයාලට කාලයක් ඒ කියන්නේ තියාගන්න පුළුවන්. අපි දැන් සතියකට කලින් හදලා ආපහු යූස් කරනවා නම් මේක ෆ්‍රිජ් එකේ තියාගන්න කලින් හදන්න කලින් එළියට අරගෙන හොඳට අර විදියට මේ කූල් එක ගියාට පස්සේ හොඳට මේක අතින් හොඳට අර විදියට අනා ගන්න. නැත්නම් අපිට ඒක යූස් කරන්න බැරි වෙනවා. හොඳටම අනාගත්තට පස්සේ පුළුවන් අපිට යූස් කරන්න ඉතින් හොඳම දේ තමයි කේක් එක හදන වෙලාවට පැයකට දෙකකට කලින් හැදුවා නම් ඇත්තටම ඔයාලට ලේසි ටක් ගාලා කේක් එක කවර් කරගන්න පුළුවන්. එතකොට අර වගේ ගොඩක් අනාන ඉන්න අවශ්‍යත් නැහැ. ඉතින් මෙන්න මෙහෙම තමයි fondant එක හැදෙන්නේ. හරිද? මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක අපි කලර් කරගන්නේ කියලා. ඉතින් මම මේ පොඩි ප්‍රමාණයක් ඔයාලට පෙන්නන්නම් කලර් කරලා. මෙන්න මේ පොඩි ප්‍රමාණය අපි කහ වර්ණය දාලා බලමු. මේ තියෙන්නේ lemon yellow එක. මේක නම් මෙහි කලර්ස් නෙමෙයි. මට මේක UK වලින් මගේ යාළුවෙක් ගෙනලා දීප එකක්. මේ විදිහේ පොඩි ප්‍රමාණයක් මේක liquid colors. ඉතින් මේ වගේ පොඩි ප්‍රමාණයක් දාලා ඊට පස්සේ අපිට මේක හොඳට කවලම් කරන්න තියෙන්නේ. හරියටම තේරෙන්නේ නැති කොහොමද ලේසියෙන්ම fondant හදාගන්නේ කියලා. ඉතින් හරිම සරලයි. අමුද්‍රව්‍ය තුනක් පාවිච්චි කරලා මේ විදියට නිවැරදිම විදියට පහසුවෙන් හදාගන්න පුළුවන් මේ fondant එක. ඉතින් මම හිතනවා ඔයගලන්ට වර්ධින එකක් නැහැ කියලා හොඳට වීඩියෝ එක බලුවා නම් මොකක් හරි ගැටලු සහගත දෙයක් තිබුණා පොඩක් කමෙන්ට් කරන්න. මම එතකොට බලලා රිප්ලයි කරන්නම්. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට.
හැමෝටම සුබ දවසක් වේවා. තවවත් මගේ තේජා මහාරච්චි channel එක subscribe කරලා නැති කෙනෙක් නම් ළඟම තියෙන bell icon එක click කරලා channel එක subscribe කරන්න. එතකොට ඔයාලට මේ විදිහට මම ඉස්සරහට දාන videos බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම ඔයාලට කලින් දාලා ඇති chocolate cake, butter icing ලේසියෙන් නිවැරදිව හදන ආකාරය. ඉතින් තවම ඒව බලලා නැති කෙනෙක් නම් ගිහිල්ලා videos බලන්න. ඔයාලට ගෙදර මේ විදිහට පහසුවෙන් ලේසියෙන් cakes හදන හැටි, icing කරන හැටි බලා ගන්න පුළුවන්. ඉදිරියේදී මම cake එකක් හරියටම fondant වලින් cover කරන හැටි කොහොමද, cake එකක් butter icing cover කරන්නේ කොහොමද කියන videos අරගෙන එන්න. එතකන් අපිත් එක්ක රැඳිලා ඉන්න. බොහොමත්ම ස්තුතියි.